තරංග පෙරමුණේ තුන්වෙනි පාර්ට් එක අපි මේකදී ආදර්ශනය කරන්න යන්නේ තරංග පරාවර්තනයේ ප්‍රධානව වර්ධනයක් වෙන අවස්ථාවක. එතන මේකදී බලන්න පුළුවන් සිමුලේෂන් එක මම ප්ලේ කරනත් එක තරංග හැදෙනවා මේ ලා නිල් පාට රේන්ජ් එකේ. අපි බලමු. මේ හැදෙන්න ඇවිල්ලා පතන වෙන තරංග. මෙතන මොකක් හරි මේ හරි මොකක් හරි මෙති මේ හරි මේක ප්‍රබව මෙයා තමයි කම්පණය වෙන්නේ. එයාගේ කම්පණය හරහා මේකේල තල තරංගෙත් පෙරමුණු වගේ ආසන්නව. මොකද හේතුව මේකෙන් ආසන්නව තල තරංග පෙරමුණු තමයි මේ රීකී තරංග එකේ හදලා තියෙන්නේ. එතන මේ වෙලාවේ තල තරංග පෙරමුණ හැදිලා දෙපැත්තට යනවා. උඩට යන්නේ අමතක කරන්න. පහළ පැත්තට එනවා. නිකන් බලන්න මේ වගේ ගැප්ස් එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔය නිල් පාට දෙන්නෙක් අතර පරතරය. ඒ ඇවිල්ලා මේක සිමුලේෂන් එකකින්ද නැත්නම් ශීර්ෂයක් ගත්තා මේක පොයින්ට් එකක් තමයි හරියටම තියෙන හරි. ඒතර සාමාන්‍යව නිල් පාට දෙන්නෙක් අතර පරතරය. ඒ කියන්නේ ඒක තනි නිල් එකක නැත්නම් කළු එකක. ඒ පරතරය කියන්නේ නිකන් ලැම්ඩා වගේ හැකියාවක්. හරි. ඒ අදහස තියන්නේ. ඒ කියන්නේ ඔය මාධ්‍ය ලැම්ඩා ඒ වගේ. අපි බලමු යට මාධ්‍යට ආවම මොකද වෙලා තියෙන්නේ? ඒ කියන්නේ ආවේ ගහන ඉඳන් විරලද? එහෙනම් කොහෙද හැරෙන්න ඕන? මොකක්ද වෙන්න ඕන? ඒ සම්පූර්ණ කතාව බලමු. අපිට මේ සම්පූර්ණ කතාව බලා ගන්න පුළුවන්. එතන ඔකද බලන්න එන මාධ්‍ය ඇවිල්ලා සාමාන්‍ය ඔය වගේ ලැම්ඩා එකක් තියෙනවා. දැන් බලන්න අපි මේක ආයෙත් ප්ලේ කරනවා. දැන් ටික ටික අර එහා පැත්තේ මාධ්‍යට ඇතුල් වෙනවා. දැන් ටික ටික ඇතුල් වෙනවත් එක බලන්න මේ ඇවිල්ලා ඇතුළට ආපු අය එයාලගේ ලැම්ඩා අඩු වෙලානේ හීනි වෙලානේ තරංගේ. අය කියන්නේ වරද මේ ඇවිල්ලා එහා පැත්තේ මාධ්‍යට ආපු ඒවා ටිකක් දැන් මේ යට තියෙන ආපු ඒවා ටිකක් එහා පැත්තේ මාධ්‍යට එනකොට එයාලගේ තරංගායාමය අඩු වෙලා. ඒ කියන්නේ සංඛ්‍යාත වෙනස් වෙන්නේ නැහැ නේද? හදපු සංඛ්‍යාතනේ දිගටම දුවන්නේ. ඒ නිසා එයාලගේ තරංගායාමය ඇවිල්ලා අඩු වෙලා කියන්නේ එයාලගේ වේගය ඇවිල්ලා අඩු වෙලා. වේගය අඩු වුණා කියන්නේ උන් ඇවිල්ලා ගහන මාධ්‍යයකට රිංගලා. ඒ කියන්නේ උඩ මාධ්‍ය ආපු මාධ්‍ය තරංග හැදුණු මාධ්‍ය විරලයි. එහා පැත්තෙන් අනිත් පැත්තට ආව මාධ්‍ය ඇවිල්ලා ගහනයි. හරි. එතන විරල වලින් ඉඳලා ගහන වලට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් අර අපි වන්දින ශක්තිය යන කිරණ සටහන පාවිච්චි කරලා හරිද අභිලම්බේ දෙසෙන් හැරෙනව නේ විරල ඉඳන් ගන්නෙ. අභිලම්බේ දෙසට දුවා හැරුණේ. ඒ සියල්ල දකින්න පුළුවන් නිකන් ඔය වෙලාවේ නිකන් හිතලා බලන්න. හරි. ඊට පස්සේ මේක ආයෙත් ප්ලේ කරමු. එතන මේකේ තරංග වර්ධනය වෙන්නේ ප්‍රධානව තරංග වර්ධනය වෙලා මේ පැත්තට යනවා. එනේ වර්ධිත තරංග ටික වෙට යනවා. මේ කතාව තමයි ඔතනදී සිද්ධ වෙන්නේ. හරි. බයිඩ සහයෝගයෙන් දෙන්න චුට්ටක් මේ ස්පීඩ් සංඛ්‍යාත වැඩි කරලා එතන බලත හැකියි අපිට. දැන් ටිකක් වැඩි සංඛ්‍යාතයක්. එන්නෙත් වැඩි සංඛ්‍යාතයක්. හරි. මාධ්‍ය වෙනස් කරේ නැහැ මම. සංඛ්‍යාත වැඩි කරා විතරයි. එතන එන්නෙත් වැඩි සංඛ්‍යාතයක්. ඔය සංඛ්‍යාතය ලෝකේ වදිනවා. ඊටත් වඩා හරි හීනි වෙන්න ඕන වර්ධනය වෙද්දී. ඔක්කොම ටික ඇතුළට එනවා. කොටසක් පරාවර්තන ටිකක් තියෙනවා. කොහොමත් 100ට ගණන් මේ පරාවර්තන ප්‍රශ්නේ හින්දා. එහෙම නැත්නම් මේකේ ප්‍රධානම වර්ධනය වෙන්නේ. එතන රින්ගන බල රින්ගුවට පස්සේ කරකටත් තරම් ලැම්ඩා චූටි ගමන් පදෙත් වෙනස් වෙලා නේ. අද බලන්න ආය පාරක් බලන්න සම්පූර්ණ එනවා එන්නේ නිකන් මේ ලයින් එකේ නෙමෙයි. මේ ලයින් එකේ එනවා ගියා නම් මෙහෙ ගියා නම් මෙහෙ යනවා කියන ලයින් එකේ එනවා. ඒ වයිබ් එක එනවා ගියා නම් මෙහෙ යනවා කියන වයිබ් එක එනවා. එන එක මෙහෙට යනවත් එක මොකද එන්නේ ගමන් මාර්ගය වෙනස් වෙනවා. දැන් යන්නේ මේ වගේ පැත්තකට. ලම්බගේ. පැහැදිලි නේද? ඒතර අපිට මේකේ තරංග වර්ධනය බලන්න පුළුවන්. සිමුලේෂන් ස්පීඩ් එක වැඩි කරනවා. එතන අන්තිම වුණා එක දිගට සිද්ධ වෙනවා. හරි.